ආයුබෝවන් දරුවනේ අපි අද බලමු පැතුරුම්පත් මදුකාංග ගැන. පැතුරුම්පත් මදුකාංගයකින් සංකීර්ණ ගණන් හදාගන්න, ප්‍රස්ථාර මගින් දත්ත නිරූපණය කරගන්න, දත් අනුපිළිවෙලකට දක්වන්න, ඒ වගේම දත් සකස් කරලා වෙන් කරලා පෙන්වන්න, ඒ වගේ බොහෝ දේවල් රාශියක් කරගන්න පුළුවන්. ඉතින් අපි අද උත්සාහ කරන්නේ පැතුරුම්පත් මෘදුකාංගයක් විදිහට මයික්‍රොසොෆ්ට් ආයතනය විසින් නිෂ්පාදනය කරපු Excel කියන මෘදුකාංගය ගැන දැනගන්න. Excel පැතුරුම්පතක මුහුණුවර ගැන ඉස්සෙල්ලා අපි කතා කරමු. මේ ඉහළින්ම දැක්වෙන්නේ මාතෘකා තීරුව ටයිටල් බාර් එක. ඊළඟට අපිට පේනවා වම් අත පැත්තේ කෙළවරේ තියෙනවා quick access toolbar එක. ඉක්මන් ප්‍රවේශ මෙවලම් තීරුව. මෙන්න මේ විදිහට අපිට මේක කස්ටමයිස් කරගන්න හිම නැත්නම් මේකට අලුත් tools add කරගන්න සහ tools remove කරගන්න පුළුවන්. මේ දකුණු අත පැත්තේ පෙන්නම් කරන්නේ ඕගොල්ලෝ දන්නවා පාලන පුස්තම්. ඊමණට control buttons ටික close එක, restore button එක හා minimize button එක minimize කරාම height වෙලා යට බායික පෙන්නුම් කරනවා. දැන් බලමු ඊළඟට. මේ තියෙන්නේ මෙවලම් පටිති. මේ මෙවලම් පටිති වලට මෙවලම් කට්ටලා අඩංගු වෙනවා. අපි මේවා භාවිතයෙන් ඉදිරියේදී කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා සාකච්ඡා කරමු. බලන්න මේක control පොත වගේ. මේ තියෙන්නේ තීරු columns. මේ තියෙන්නේ පේලි row. මේ row and columns ඡේදනය වෙලා තමයි හැදිලා තියෙන්නේ කෝෂයක් සෙල් එක. මේ සෙල් එකේ නම පෙන්වුම් කරනවා name box එකේ. ඒ කියන්නේ අපි ඇක්ටිව් කරන තියෙන සෙල් එකේ නම name box එකේ වැටෙනවා. අපි මේ box එක මේ තියෙන කෝෂයට මොනවා හරි ෆන්ක්ෂන් එකක් එහෙම නැත්නම් සූත්‍රයක් ඇඩ් කරාට පස්සේ බලන්න ඒක කොහෙද තියෙන්නේ? ෆෝමියුලා බාර් එකේ සූත්‍ර තීරුවේ සටහන් වෙනවා. සූත්‍ර තීරුව ආසන්නයේම තියෙනවා insert function. ඒ කියන්නේ අපේ පැතුරුම්පතට අපිට ඕන ශ්‍රිතයක් ආදානය කරගන්න පුළුවන් මේ අයිකනේ ක්ලික් කරාට පස්සේ insert function. හරි. දැන් බලමු කෝෂ පරාසයක් කියන්නේ මොකක්ද? කෝෂ පරාසයක් කියන්නේ දරුවනේ මේ වගේ තෝරා ගන්නා කෝෂ සමූහය. කෝෂ පරාසයක් කියන්නේ කෝෂ සමූහය. බලන්න මම කෝෂ පරාසයක් තෝරලා බලමු. සමානව ප්‍රෙස් කරලා මෙන්න කෝෂ පරාසයක් තේරුවා. බලන්න ගිහිල්ලා අපි ෆෝමියුලා බාර් එකට ෆෝමියුලා බාර් එකේ තියෙනවා මම තෝරා ගනිමු කෝෂ පරාසය. ඒක සටහන් කරලා තියෙන්නේ සමාන ලකුණයි පළමු කෝෂයේ නම සහ කෝලන් ලකුණයි නැත්නම් ඩබල් ඩොට් ඊළඟට අවසාන කෝෂය F9 ආරම්භක කෝෂය B3 අවසාන කෝෂය F9. ඔය විදිහට තමයි කෝෂ පරාසයක් සටහන් කෙරෙන්නේ. දැන් අපි බලමු මූලික වශයෙන්ම අපි ඉගෙන ගන්න ඕන ෆන්ක්ෂන් කිහිපයක් උදාහරණ සහිතව. අපි A1 තීරුවේ name කියලා ටයිප් කරනවා. ඊළඟට maths, science, ඊළඟට total. හිතන්නකො ඉස්කෝලේ ලකුණු හදාගන්න තමයි අපි හදන්නේ කියලා මේ පන්තියේ ළමින්ගේ average, place, වෙනියම්. මේක නම් අපිට 10 වසරේ සිලබස් එකේ නෑ. නමුත් ඉගෙන ගත්තට ඒ කියන්නේ ප්‍රයෝජනවත් නාගිතේ ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. මම මේ ළමයිගේ නම් කෙටියෙන් දානවා. Excel marks ටික එම්ම
දැන් බලමු අපි ටෝටල් එක කොහොමද හදාගන්නේ කියලා. ඒ කියන්නේ in කියන ළමයාගේ ලකුණු වල එකතුව. සමාන ලකුණ දාලා අපිට පුළුවන් සම් කියන ශ්‍රිතය භාවිතා කරන්න. එහෙම නැත්නම් අපිට මෙන්න මේ විදිහට එකතු කරන්නත් පුළුවන්. බලන්න කෝෂ දෙකේ නම් දෙක දැම්ම සමාන ලකුණ දාලා සාමාන්‍ය විදිහට එකතු කරා. මේක ක්‍රමය. අපිට තව ක්‍රමයක ඒකෙදී අපි ශ්‍රිත භාවිතා කරන්නේ නැහැ. ශ්‍රිත භාවිතා කරන්නේ මෙන්න මෙහෙම. සමාන ලකුණ දැම්ම සම් කියන ශ්‍රිතය. ශ්‍රිතය සහ කෝෂ පරාසය. ඊළඟට වරහන වැහුවා. එන්ටර් බටන් එක ප්‍රෙස් කරා. බලන්න කලින් ආපු එකටම ආවා. දැන් අපිට මේක පිටපත් කරන්න පුළුවන්. පිරවුම් හැඩලය භාවිතයෙන් පහළට පිටපත් කරන්න පුළුවන්. බලන්නකෝ මට දැන් ඇවිල්ලා තියෙන පිළිතුරේ ශ්‍රිතය තමයි පිටපත් වෙන්නේ සූත්‍රය. පිළිතුරේ අඩංගු සූත්‍රය තමයි පිටපත් වෙන්නේ. කොහොමද පිටපත් කරන්නේ? කෝෂයේ දකුණු කෙළවරට ගියාම පේනවා අපට කර්සර් එක වෙනස් වෙනවා. එකතු කිරීම ලකුණක් වගේ වෙනවා. ඒකට අපි කියනවා පිරවුම් හැඩලය කියලා. පිරවුම් හැඩලය භාවිතා කරලා ක්ලික් කරගෙන පහළට ඩ්‍රෑග් කරගෙන ගිහිල්ලා අපිට අදාළ කෝෂයට ආවට පස්සේ අපි ඒක නවත්තනවා. එතකොට පහළට පිටපත් වීම සිද්ධ වෙනවා. මේ පිටපත් වෙලා තියෙන්නේ මොකද්ද? බලමු අපි මෙන්න මේ පිළිතුර මොකද වෙලා තියෙන්නේ? කෝෂය පහළට පිටපත් වෙලා තියෙනවා. ඒකේ සූත්‍රය පමණක්. සූත්‍රය පිටපත් වීම නිසා යාබද ඒව තමයි එකතු කරලා තියෙන්නේ නේද? ඒකට අපි කියනවා සාපේක්ෂ කෝෂණය. සාපේක්ෂ කෝෂණය. ඇවරේජ් එක හදාගන්න අපිට පුළුවන් සමානයි ඇවරේජ් කියන ෆන්ක්ෂන් එක. වරහනක් විවෘත කරනවා. අපි මෙන්න මේ විෂයන් දෙකේ ලකුණු කෝෂ පරාසය තෝරනවා. කෝෂ පරාසය තෝරලා වරහන වහලා එන්ටර් ප්‍රෙස් කරනවා. ඊළඟට අර විදියටම පිරවුම් හැඩලය භාවිතයෙන් පහළට පිටපත් කරගන්න පුළුවන්. ඊළඟට ප්ලේස් එකක් බලමු. මේක වැඩිපුර ඉගෙනීමට සමාන ලකුණ දැම්මා. රෑන්ක් කියන ෆන්ක්ෂන් එක. රෑන්ක් කියන ෆන්ක්ෂන් එක දැම්මා. සිලෙක්ට් කරා. ඒකේ තියෙනවා number reference order කියලා. number කියන්නේ සලකා බලන කෝෂය. අපි සාමාන්‍යයෙන් average එක හදන්නේ total එක ළමයාගේ total එක අනුව. අපි දානවා පළවෙනි ළමයාගේ total එක. ඒකට අනුව ක්‍රමාවක් දාලා reference එක. අපි මේ හැමෝගෙම total marks වලට තමයි වෙනිය හදා ගන්න ඕන. නේද? පන්තියේ ඉන්න ඔක්කොම ළමයින්ගේ ලකුණු ටික බලලා. එහෙනම් අපේ ලකුණු ටික මෙන්න මේ විදිහට තෝරනවා. තෝරලා හැබැයි ඔහි මෙහි යන්න දෙන්න බෑ. කලින් මතකනේ අපි ඩ්‍රෑග් කරගෙන පහළට යනකොට අපි ඩ්‍රෑග් කරන් ආ පිළිවෙලටම එයා යාගාව තිබිච්ච සෙල් රෙෆරන්ස් එක ඩ්‍රෑග් කරගෙන පහළට ඇවිල්ලා. ඇදගෙන පහළට ඇවිල්ලා. ඒකට අපි කියවනේ සාපේක්ෂ කෝෂ කියලා. අපි මේක නිරපේක්ෂ කෝෂ කරන්න F4 ප්‍රෙස් කරන්න ඕන. F4 ප්‍රෙස් කරන්න ඕන. එතකොට මේ හැම එකකටම නැංගුරම් වැටෙනවා. එතකොට කොහේවත් යන්න බෑ. අපිට පුළුවන් ඩොලර් මාක් එකක් විතරක් ඩොලර් මාක් එක අරගෙන ඒක ටයිප් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ D එකට මුලින් තියුවා ඩොලර් මාක් එක ක්ලික් කරා. ඒ විදිහට මේ හැම එකටම නැංගුරම් දාගන්න පුළුවන්. දැන් කොහෙවත් යන්නේ නැහැ. ක්‍රමාව දැම්ම ඕඩර් එක. ඕඩර් එක බිඳුව දැම්ම ඩිසෙන්ඩින් ඕඩර් කියලා පෙන්නනවා. ඩිසෙන්ඩින් කියලා කියන්නේ පුතේ වැඩි එකේ ඉඳලා අඩු එකට. ඇසෙන්ඩින් කියන්නේ අඩු එකේ ඉඳලා වැඩි එකට. අපිට ඕන ලකුණු වැඩිම ළමයට පළවෙනිය දෙන්න. එහෙනම් අපි තෝරන්න ඕන ඩිසෙන්ඩින් ඕඩර් එක. ඊට පස්සේ වරහන වහන්න. වහලා එන්ටර් බටන් එක ප්‍රෙස් කරන්න. මේ ළමයා තමයි පළවෙනි. හරි. දැන් අපි පිරවුම් හැඩලය භාවිතයෙන් පහළට පිටපත් කරගෙන යමු. අපිට පහසුවෙන්ම වෙනිය හදා ගන්න පුළුවන් වුණා. දැන් අපි බලමු